හැමෝටම සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා. ඉතින් අපි අද බලන්න යන්නේ කොහොමද අපි අපේ කම්පියුටර් එකට Adobe After Effects install කරගන්න කියලා. ඉතින් මම මේ ඉන්නේ Get into PC කියන වෙබ්සයිට් එකේ. මේ වෙබ්සයිට් එකේ ඔයාලට ඕනේ කරන හැම software එකක්ම වගේ බලා ගන්න පුළුවන්, download කරගන්න පුළුවන් free. ඉතින් ගොඩක් වෙලාවට මම පාවිච්චි කරන්නේ latest software. ඉතින් මේ මම ඩවුන්ලෝඩ් කරගන්න ආවේ Adobe After Effects 2021. හැබැයි මම දැන් ඩවුන්ලෝඩ් කරගෙන තියෙන්නේ. මට පොඩි ඉෂුව එකක් ආවා. මොකද මම පාවිච්චි කරන Windows 10 edition එක 2017 අප්ඩේට් එකක්. ඉතින් අපි බලමු කොහොමද ඉන්ස්ටෝල් කරගන්න වෙන්නේ කියලා. මම setup එක මෙන්න මේව run as administrator දෙනවා. එහෙම නැත්නම් open දුන්නත් ඒක run වෙනවා. මේකට මම yes කියන එක දෙන්නම්. ඔයාලට බලා ගන්න පුළුවන් Adobe After Effects install එක open වෙලා තියෙන්නේ. මෙතනින් ඔයාලට කැමති language එක පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම location. මේ default location එක මම තියනවා. මගේ software ගොඩක් වෙලාවට C drive එකේ මම default තියලා තියෙන්නේ. continue කියන එක click කරනවා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙහෙම error එකක් එනවා. එයාලා කියන error එකේ Windows 10 version එක මේ 19.03 කියන version එකට පස්සේ ආපු. ඒ කියන්නේ අලුත් edition එකක් හෝ ඒක නැත්නම් ඒකට අලුතෙන් ආපු Windows 10 edition එකක් වෙන්න ඕනේ. Windows 10 හරි 11 හරි අලුත් එකක්. ඉතින් මම පාවිච්චි කරන්නේ 2017 ආපු edition එකක්. ඉතින් ඒ හින්දා මට මේක install කරන්න බෑ. ඉතින් මට මේ වෙච්ච ප්‍රශ්නේ වගේ සිද්ධ වෙච්ච අය ගොඩක් ඉන්නවා. ඒ හින්දා අපි බලමු කොහොමද දැන් මෙයාලා කියන්නේ Windows 10 මෙන්න මේ version එක ඊට වඩා එකක් use කරන්න කියලානේ. එතකොට අපිට options දෙකක් තියෙනවා. එක්කෝ අපි operating system එක අලුතෙන් එකක් reinstall කරගන්න ඕනේ අලුත් edition එකක්. එහෙම නැත්නම් අපේ තියෙන system එකම update කරලා මේ version එකෙන් මේ version එකට මෙයාලා ඉල්ලන version එක හෝ version එකට පස්සේ එකක් දාලා තමයි මේක install කරන්න වෙන්නේ. හැබැයි ඊට වඩා ලේසි විදිහක් තමයි මම අද කියලා දෙන්න යන්නේ. ඉතින් අපි බලමු කොහොමද ඒක කරන්නේ කියලා. මම මෙතන මෙන්න මේ quit කියන බටන් එක ක්ලික් කරනවා. මෙන්න මේ folders වල තියෙනවා product කියලා folder එකක්. මේක open කරගන්න. මේ folder එකේ තියෙනවා මෙන්න මේ දෙවෙනි එක තියෙන AEFT කියන folder එක. ඒක open කරගන්න. ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන Adobe After Effects කියලා පොඩි තව zip file එකක් තියෙනවා. මම මේක extract කරගන්නවා. බලාගන්න පුළුවන් මෙතන එක කියලා ෆෝල්ඩර් එකක් තියෙනවා. මම ඒකත් ඕපන් කරගන්නවා.
මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් ෆෝල්ඩර්ස් කීපයක් තියෙනවා. මෙතනින් මම මේ යුනිවර්සල් කියන ෆෝල්ඩර් එක ඕපන් කරගන්නවා. මේකේ තව ෆෝල්ඩර් එකක් තියෙනවා ප්‍රොෆෙෂනල් කියලා. ඒකත් මම ඕපන් කරගන්නවා. මේකේ තව එකක් තියෙනවා සපෝට් ෆයිල් කියලා. ඒකත් ඕපන් කරගන්නවා. ඉතින් මේ තියෙන්නේ අපිට ඕන කරන software file set එක. මෙතන බලා ගන්න පුළුවන් application එක After Effects. මේක ඔයාලට පුළුවන් මෙන්න මෙතනින් send to desktop දාලා ඔයාලට share කරගන්න desktop එකට shortcut එකක් විදියට. මම මේක open කරගෙන පෙන්නන්නම්. ඔයාලා බලා ගන්න පුළුවන් Adobe After Effects 2021 open වෙනවා. අපිට install කරගන්න බැරි වෙච්ච software එක අපි operating system එක update එකක් හරි එහෙම නැත්නම් වෙන OS එක replace කරලවත් නැතුව ලේසියෙන්ම කොහොමද අපි software එක open කරගන්නේ කියලා මේ වීඩියෝ එකෙන් මම පෙන්වන්නේ. ඉතින් ඔයාලට මේ වගේ වීඩියෝ තවත් බලන්න ඕන නම් අපේ channel එක subscribe කරලා තියාගන්න.